කොහොමද ඔයාලට? අදත් ඔයාලා MP vlog එකට ආදරයෙන් පිළිගන්නවා. ඉතින් මම අද කතා කරන්න හිතුවා කොහොමද ඉන්ට්‍රොඩක්ෂන් වීඩියෝ එකක් හදන්නේ. ඒ කියන්නේ අපි CV එකක් දැම්මට පස්සේ recruitment agency එකට වගේ CV එකක් දැම්මට පස්සේ යාලා ඉන්ට්‍රොඩක්ෂන් වීඩියෝ එකක් මගෙන් ඉල්ලුවා. එතකොට මං දාපු ඉන්ට්‍රොඩක්ෂන් වීඩියෝ එකම මේ වීඩියෝ එකේ මැදදී මං දානවා. අපි ඉන්ට්‍රොඩක්ෂන් වීඩියෝ එකේදී මොනවද කියන්න ඕනේ? අපි කියන්න ඕනේ අපේ නම ගම අපේ පොඩි විස්තර ටිකක් කියලා ප්‍රධාන කරුණට විදියට අපි ඉක්මනටම කියන්න ඕනේ. මොකද පොඩි වීඩියෝ එකක් තමයි අපිට දාන්න වෙන්නේ. තප්පර විනාඩියකට අඩුවෙන් වීඩියෝ එකක් තමයි යාලා ඉල්ලන්නේ. ඒකෝර අපි දාන්න ඕනේ කෙටියෙන් පැහැදිලිව හොඳ වීඩියෝ එකක් දාන්න ඕන ටක් ගාලා. එතකොට අපිට කියන්න ඕන කරුණු ටික මොකද්ද? අපේ නම ගම විස්තර ටික කිව්වා. එතකොට අපි අධ්‍යාපන සුදුසුකම් එතකොට අපි බැඳලාද ඒව නැද්ද කියලා ඒ ටික කිව්වට පස්සේ අපිට කියන්න පුළුවන් අපි රැකියාව කරන ස්ථානය ගැන කියන්න පුළුවන්. මම නම් එදා මගේ ඉන්ට්‍රොඩක්ෂන් වීඩියෝ එක ගත්තේ ෆාම් එකේමයි. ෆාම් එකක අරන් තියා ගන්නවා නම් හොඳයි. මොකද ඔයාලත් අරන් තියා ගන්න. එතකොට අපි මොනවද කියන්න ඕනේ? අපිට කියන්න තියෙන්නේ මේ පොඩි දේවල් ටිකක්. අපි මේ සල්ලි හොයන්න එනවා. අපි අපේ ලංකාවේ සල්ලි නැහැ. අපිට මේ ආර්ථික අපහසුකම් තියෙනවා. ඒව කියන්න යන්න එපා. ඒව නෙමෙයි මම නම් කිව්වේ මගේ සිහින රට තමයි නවසීලන්තේ. ඒතකොට නවසීලන්තේ ගොඩක් ෆාම් තියෙනවා. ඒකෙන් මගේ නොලෙජ් එක තවත් වැඩි කරගන්න පුළුවන්. එතකොට මෙහි පාවිච්චි කරන සිස්ටම් ගොඩක් අලුත් ටෙක්නොලොජිස් පාවිච්චි කරනවා. එතකොට අලුත් යන්ත්‍ර සූත්‍ර පාවිච්චි කරනවා. මට ඒව ගැන නොලෙජ් එක ගන්න පුළුවන්. ඒ වගේ දේවල් තමයි මම කිව්වේ. එතකොට ඔයාලගේ විදියට ඇඩ්ජස්ට් කරගෙන මේ ඒ විදියට තමන්ගේ දේ ගලප ගන්න ලස්සනට. පොඩි වීඩියෝ එකක් ලස්සනට ගලප ගන්න. ඒකේ තව ඔයාලට පුළුවන් නම් ෆාම් එක සත්තුත් එක්කම ගන්න. ඒක ගොඩක් වටී ඔයගලන්ට. එතකොට මම තව කිව්වා නවසීලන්තේ ගොඩක් සුවදශීලී මිනිස්සු ඉන්නවා. ඒ සුවදශීලී මිනිස්සු නිසා මම මේ රටට එන්න කැමතියි කියන එක. ඒ කියන්නේ අපි ෆ්‍රෙන්ඩ්ලි කියන එක අපි කියන්න ඕනේ. අපි hina වෙලා කතා කරන්න ඕනේ. මොකද මේ රටේට අපරාධකාරයෝ එහෙම යාලා හොඳටම චෙක් කරනවා. පොලිස් ක්ලියරන්ස් බලනවා. එතකොට අපි එනකොට අපේ පොලිස් සහතිකේ ඔක්කොම බලලා තමයි ගන්න. එතකොට ඒ විශ්වාසයෙන් හින්දා තමයි ෆාමර්ස්ලා ගොඩක් රික්‍රූට්මන්ට් ඒජන්සිස් වලට බාර දෙන්නේ යාලට කෙනෙක්ව හොයලා දෙන්නේ කියලා. මොකද රික්‍රූට්මන්ට් ඒජන්සි එක තමයි වගකීම තියෙන්නේ කොහොම අපි ගන්න එක්කෙනා හරි මේ කෙනෙක් තෝරලා ගන්න. කියන්නේ අපරාධ වලින් එහෙම ගොඩක් මේ සැඩ පරුෂ එහෙම නැති කෙනෙක් තෝරගන්න. කියන්නේ එයාලත් එක ආගිව් කරගෙන යන එහෙම කෙනෙක් තෝරනවට එයාලා කැමති නෑ. ඒ හින්දා තමයි රික්‍රූට්මන්ට් ඒජන්සි එකකට බාර දෙන්නේ. Hi, my name is Madhusa Rakshan Siriwardana. I am from Sri Lanka. I am married and also I am graduated from Eastern University Sri Lanka 2019. Then after I joined to NLDB Dairy Farm. This is the South Asian biggest farm. Now I am working as an assistant farm manager, in charge of dairy section and calf section. And I like to come to New Zealand because of they have more friendly people, and also they have more lot of dairy farms. I like to gain knowledge about the dairy farming, and I like to improve my knowledge. That's why I like to come New Zealand. New Zealand is my dream country. Thank you very much. So recruitment agency එකට අපි දැන් ෆාමර්ස්ලා එයාලට කෙනෙක් ඕනේ කියලා recruitment agency එකට බාර දුන්නාට පස්සේ එයාලා තමයි එක්කෙනෙක්ව සිලෙක්ට් කරන්නේ. ඒකින් හින්දා තමයි ඔය ගොඩක් වෙලාවට ඉන්ට්‍රොඩක්ෂන් වීඩියෝ එකක් එහෙම ඉල්ලන්නේ. ඒ ඉන්ට්‍රොඩක්ෂන් වීඩියෝ එක ඔයාලා හරියටම hina වෙලා හොඳ ලස්සනට මේ අපේ තියෙන ප්‍රශ්න කියන්නේ නැතුව අපි ගැන පොඩි හැඳින්වීමක් කරලා ඉවර කරලා දාන්න. මම කිව්ව කරුණු බලලා ඔයාලත් තව කරුණු හොයලා දාන්න. එහෙනම් ආදරේ හැමෝටම MP vlog එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, like කරන්න, share කරන්න. ඔයාලට තියෙන ඕන ගැටලුවක් අහන්න. එහෙනම් තවත් දවසක හම්බෙමු. නවසීලන්තේ ආදරය කරන dairy farming වලට ආදරය කරන ඔයාලා හැමෝටම
සුබ දවසක්.